ඔබ මේ දකින්නේ ලෝකයේ දැනට පවතින උසස්ම තාක්ෂණය නිර්මාණය කර ඇති AH-64 Apache හෙලිකොප්ටරයයි. මෙහි ඇති විශිෂ්ටතම නිර්මාණය තමයි මෙහි ගුවන් නියමුවා පළඳින හෙල්මට් එකට සවි කරලා තියෙන ඩිස්ප්ලේ එක. මෙමගින් ගුවන් නියමුවා නිරීක්ෂණය කරනු ලබන දිශාව අනුව යානයේ ඇති මැෂින් තුවක්කු සියල්ල ස්වයංක්‍රීයව එම දිශාවට ක්‍රියාත්මක වනු ලබනවා. මෙම හෙලිකොප්ටරය T700 වර්ගයේ ටර්බෝ ෂාෆ්ට් එන්ජින් දෙකකින් බලගන්වන අතරම එම එක් එන්ජිමකින් අශ්ව බල 1994 බැගින් එන්ජින් දෙකෙන්ම අශ්ව බල 3988ක බලයක් ලබා දෙනවා. ඒ අනුව මෙයට ළඟා විය හැකි උපරිම වේගය පැයට කිලෝමීටර් 365ක් සහ ළඟා විය හැකි උපරිම උස අඩි 20,000ක් පමණ වනවා. ඒ වගේම තමයි මෙම හෙලිකොප්ටරයේ වෙනස් කාලගුණ තත්ත්වවලට ඔරොත්තු දිය හැකි සංවේදක උපාංග සහ ගුවනේදී යොදාගත හැකි දියුණු තාක්ෂණික උපකරණ බොහෝමයක් අන්තර්ගත කොට තිබීම නිසා මෙයට දරුණු කාලගුණ තත්ත්වයන් වලදී වුවත් ඉතාමත් හොඳට ක්‍රියාත්මක කිරීමට හැකියාව ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි මෙම සුපිරි හෙලිකොප්ටරයට හෙල්ෆයර් නමින් හඳුන්වන යුද ටැංකි නාශක මිසයිල 16ක් සහ රොකට් මිසයිල 70ක් රැගෙන යා හැකි වෙනවා. මෙම හෙලිකොප්ටරයේ තවත් විශේෂිතම කරුණක් වන්නේ මෙයට ගුවනේදීම ඉන්ධන පුරවා ගැනීමට හැකිවන අයුරින් නිර්මාණය කර ඇති පද්ධතිය නිසා මෙහි සටන් ආරක්ෂණ හැකියාව තවදුරටත් ඉහළ මට්ටමකට පත්ව තිබෙනවා.